ගමේ මිනිස්සු දැක්කා ඒක. ඔයාට අපහු යන්න බෑ. කන්න කතා කරාම කෑම මේසෙට ඇවිල්ලා කෑම කන්න. තමන්ගේ අම්මා තාත්තා බලාගන්න මනුස්සය ගැන මට හරිම ආඩම්බරට අත උද ගන්න භාජනයක් ගේන්න. ඔයා සමන්තත් එක්ක තිබුණ ප්‍රශ්නේ හරි විදියට විසඳුවා. සර්පයෙක් බලාගෙන ආශ්‍රය කරන්නේ ඔයා ඒ තත්ත්වයට ආයෙ වැටෙන්න ඕනේ නැහැ. ඔයාටත් අනාගතයක් තියෙනවනේ හිතන්න. ඔයාට හිතන්න කෙල්ලෙක් ඉන්නවනේ. ඔයා මොනවද කල්පනා කර කර ඉන්නේ? අද කතාව සාරාංශයක් විදිහට මම ඔය ගෙනාවේ. ඔයත් මගේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් තාමත් ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එක දිගටම නරඹ බලන්න. එක වාක්‍යයකින් වාක්‍ය රටා ගොඩක් හැදෙනදී මම ඔයාලට කියලා දෙනවා, වචනෙන් වචනේ පැහැදිලි කරලා කියලා දෙනවා. මම ප්‍රියංකර චැටර් බොක්ස් YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. ගමේ මිනිස්සු දැක්කා ඒක. ගමේ මිනිස්සු දැක්කා ඒක. The villagers saw it. විලේජස් කියලා කියන්නේ ගැමියෝ. විලේජස් ගැමියෝ. ඔයාට අපහු යන්න බෑ. ඔයාට අපහු යන්න බෑ. You can't back out. You can't back out. කන්න කතා කරාම කෑම මේසෙට ඇවිල්ලා කෑම කන්න ඕන. දැන් සමහර අය ඉන්නවනේ දැන් කෑම කන්න යන්න ගෙහුවට පස්සේ මේ මං පස්සේ කන්න. තව ටිකකින් කන්න. දැම්ම මට බඩගිනි නෑ. එහෙම කියන අය ඉන්නවනේ. When you are called, come to the dining table and have your meals. when you are cold කියලා කියන්නේ අඬ ගැහුවම. when you are cold. when you are cold අඬ ගැහුවම. අවා කියන්නේ දැන් මේ අඬ ගැහුවම පිට්ටනියට එන්න ඕන. අඬ ගැහුවම පිට්ටනියට එන්න ඕන. අඬ ගැහුවම පන්තියට එන්න ඕන. ඩයිනින් ටේබල් කියලා කියන්නේ කෑම මේසෙ. ඩයිනින් ටේබල් කෑම මේසය. your meals කියන්නේ ඔයාගේ කෑම. your meals කියලා කියන්නේ ඔයාගේ කෑම. අද කාලේ දරුවෝ ඉගෙන ගත්තට පස්සේ ඉගෙනගෙන ලොකු ජොබ් කරනකොට තමන්ගේ අම්මලා තාත්තලා ගොඩක් දුරට වැඩිහිටි නිවාස වලට ගිහිල්ලා දානවනේ. එහෙම වෙන යුගයක කෙනෙක්ට කියන්න පුළුවන් නේ. තමන්ගේ අම්මා තාත්තා බලා ගන්න මිනිස්සයා ගැන මට හරිම ආඩම්බරයි කියලා කියන්න පුළුවන් නේ. I feel proud කියලා කියන්නේ මට ආඩම්බරයි. I feel proud. මට ආඩම්බරයි. The guy who looks after their parents කියලා කියන්නේ අර තමන්ගේ අම්මා තාත්තා බලා ගන්න කොල්ලා ඉන්නව නේද? තමන්ගේ අම්මා තාත්තා බලා ගන්න කොල්ලා ඉන්නව නේද? අපි අර ඒ විදිහට කියන්නේ. අර කතාවක් තියෙනවනේ කෑම කන ගමන් කතා කරන්න හොඳ නැහැ කියලා. නමුත් මේ විස්තර ඔක්කොම කතා කරන්නේ කෑම කන ගමන්. කෑම කාලේ ඉවර වෙලා කියනවා මට අත උද ගන්න වතුර වාජනයක් ගේන්න. මට අත උද ගන්න වතුර වාජනයක් ගේන්න. Bring a bowl of water to wash my hands. A bowl of water කියලා කියන්නේ වතුර වාජනයක්. A bowl of water වතුර වාජනයක්. To wash my hands කියලා කියන්නේ මගේ අත හොදන්න. To wash my hands. අත හොදන්න. දැන් අම්මා කියනවා කියලා කියන්නකො මේ විදිහට. පුතේ ඔයා සමන්තත් එක්ක තිබුණ ප්‍රශ්නේ හොඳට විසඳුවා. ඕක වෙන විදිහකට විසඳුවා නම් මීට වඩා ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න තිබුණා. එහෙම කියලා කියනවනේ. You handled the problem with Samantha very well. handle කියලා කියන්නේ හසුරවනවා. handle හැසිරෙව්වා. the problem කියලා කියන්නේ ප්‍රශ්නය. the problem ප්‍රශ්නය. with සමන්ත කියලා කියන්නේ සමන්තත් එක්ක. දැන් ඔයා හිතන්න මෙහෙම දැන් මම උතන සමන්ත ආදේශ කරලා තියෙන්නේ. දැන් ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් කාගේ හරි එකේ ප්‍රශ්නේ හරි විදිහට විසඳගත්තා නම් ඔයාට ඒ කෙනාව ආදේශ කරලා ওই විදිහටම මේ වාක්‍ය කියන්න පුළුවන්. very well කියලා කියන්නේ හොඳට. very well හොඳට. දැන් ඔයාට ඕනම කෙනෙක් මීට කලින් මෙහෙම කියලා තියෙනවනේ. කෙනෙක්ව ආශ්‍රය කරන්න කලින් ඌ සර්පයෙක්, ඌ නයෙක් බලාගෙන ආශ්‍රය කරන්නේ ඌ නයෙක්. ඔහු සර්පයෙක්. ඒ කියන්නේ නරක මිනිස්සෙක් කියන එක අංගවන්න. He is a snake. He is a snake. ස්නේක් කියන්නේ සර්පයා. ස්නේක් සර්පයා. කෙනෙක් වැරදි වැඩ කරලා යහමකට ආවනම් ඇවිල්ලා ඉන්නවනම් නමුත් තවත් ප්‍රශ්න එන වෙලාවක එයා නැවතත් අර පරණ පුරුදු තත්ත්වයට යන්න හදනවා නම් අපි නිකන් හරි යාට කියනව නේද? ඔයා ආයේ තත්ත්වයට වැටෙන්න ඕනේ නැහැ. ඔයා ආයේ තත්ත්වයට වැටෙන්න ඕනේ නැහැ කියලා. You don't have to fall into that situation. don't have to කියලා කියන්නේ ඕනේ නැහැ කියන එක. don't have to. you don't have to go. ඔයා යන්න ඕනේ නැහැ. you don't have to come. ඔයා එන්න ඕනේ නැහැ. you don't have to bring. ඔයා ගේන්න ඕනේ නැහැ. you don't have to take. ඔයා ගන්න ඕනේ නැහැ. fall කියලා කියන්නේ වැටෙනවා. fall into කියලා කියන්නේ යමක් හෝ යම් තත්ත්වයක් මතට වැටෙනවා. that situation කියලා කියන්නේ ඒ තත්ත්වයට. that situation ඒ තත්ත්වයට. දැන් මේ කෑම කාලා ඉවර වෙලා මේ උපදෙස් දෙනවා. ඔයාටත් අනාගතයක් තියෙනවනේ හිතන්න.
You have a future to think of. ඔයාට කෙල්ලෙක් ඉන්නවනේ හිතන්න. එහෙම කියන්න පුළුවන් නේ කෙනෙක්ට. ඔයාට කෙල්ලෙක් ඉන්නවනේ හිතන්න. දැන් ওই වාක්‍යෙම girl කියන වචනේ එකතු කරලා තමයි මම ඔය හදලා කිව්වේ. You have a girl to think of. You have a girl to think of. මේ pondering කියන වචනේ මොකද්ද? දැන් උපදේශන ඔක්කොම ඉවර වෙලා පුටුවට වෙලා වාඩි වෙලා කල්පනා කර කර ඉන්නවා. ඔය අතරේ නංගි ඇවිල්ලා අහනවා මොනවද කල්පනා කර කර ඉන්නේ? මොනවද කල්පනා කර කර ඉන්නේ? What are you pondering? What are you pondering? pondering කියලා කියන්නේ හිතනවා කියන එකට. pondering හිතනවා කල්පනා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මොනවද එයා කල්පනා කර කර ඉන්නේ කියලා. දැන් ඔයා හොඳටම කල්පනා කරලා බලන්න එක වාක්‍යයකින් වාක්‍ය රටා කීයක් හදන්න පුළුවන්ද කියලා. කොයිතරම් ලේසිද? දැන් කිනෙට්ට හිතෙන්න පුළුවන් මෙයා නම් කියයි අපි එපයි කරන්න කියලා. මොන ප්‍රශ්නේ තිබුණත් මේ ලෙසන් එකට අවධානය යොමු කරන්න දිගටම. මම හිතනවා ඒක තමයි ඔයාට ලොකුම ජයග්‍රහණය වෙන්න හේතුව. ඉස්සරහට ඔයාට දොස්තර කෙනෙක් ගාවට ගිහලා නිකන්වත් බෙහෙත් ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉංග්‍රීසි කතා කරන්නේ නැතුව. මම අත්දැකීමෙන් හැමදේම කියන්නේ. අපි ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබට සුබ දවසක්.